my baby. Got me staring at you, so I'm crazy. Won't you bend that back for me? We won't stop, got your feet both locked. You get to fly with me. I can take you down for a ride. I take you around my life. Jaywalking, crosswalking, lip locking, but you, I know it, you know it, we make it. YouTube channel එකේ back to school video series එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මම කතා කරන්න යන්නේ අපි අවුරුද්ද පටන් ගත්ත ගමන්ම හොඳට organize කරගෙන අපේ වැඩ කරගෙන යන්නේ කොහොමද කියලා. ඉතින් සමහරක් වෙලාවට ඔයගලන්ට වෙන දෙයක් තමයි ඊළඟ දවසේ වලට මොනවාරි assignment එකක් තියෙනවා නම් නැත්නම් මොනවාරි homeworks එහෙම කරගෙන යන්න තියෙනවා නම් ඔයාලට මතක නැහැ ඒව කරගෙන යන්න තියෙනවා කියලා. ඒ වගේම තමයි තව අයට වෙන්න පුළුවන් මොනවාරි බඩුවක් ගත්තට පස්සේ ඊළඟ දවසේ මතක නැහැ ඒව කොහෙද තිබ්බේ කියලා. ඉතින් මේ දේවල් නිසා සමහරක් වෙලාවට ඔයගලගේ වෙලාව නාස්ති වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගලන් කරගෙන යන වැඩ මගදී නවතින්නත් පුළුවන්. ඉතින් මේ දේවල් හොඳට පිළිවෙලට කරගෙන යනවා. වගේ අවුරුද්ද පටන් ගත්ත ගමන් හොඳට ඕගනයිස් කරලා වැඩ කරගෙන යන හැටි තමයි අද මම කතා කරන්න යන්නේ. ඒ වගේම තමයි ඒවට පොඩි ට්‍රික්ස් ටිකක් තමයි දෙන්න යන්නේ. ඉතින් මේ දේවල් අවුරුද්ද මුලම කළොත් අනිවාර්යයෙන්ම ඔයාගේ වැඩ ගොඩක් ඕගනයිස් කරලා කරගෙන යන්න පුළුවන්. What does perfect even mean? Is there even such a thing? ඉස්සෙල්ලා මම කියලා දෙන්නේ කොහොමද මේ වීක්ලි කැලෙන්ඩර් එක හදන්නේ කියලා. ඉතින් මේකට ඕන කරන්නේ ඔයා කැමති සයිස් එක ෆොටෝ ෆ්‍රේම් එකකුයි ඒ වගේම තමයි ඔයා කැමති කලර් හාෆ් ෂීට් එකකුයි. ඉතින් මේකට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඔයා මේ ෆොටෝ ෆ්‍රේම් එකේ තියෙන ඇතුලේ තියෙන කොලේ අයින් කර ගන්න ඕනේ. ඉතින් ඒක මේ විදිහට ඔයාට අයින් කර ගන්න පුළුවන්. ඊළඟට කරන්න තියෙන්නේ මේ ෆොටෝ ෆ්‍රේම් එකේ ගානට හරියන්න ඔයා කැමති දෙයට ඔයාගේ කලර් හාෆ් ෂීට් ඕඩර් එකට කපාගෙන මේ විදිහට ඉස්සෙල්ලාම තියා ගන්න ඕනේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයා අයින් කරගත්තු කොලේ ෆොටෝ ෆ්‍රේම් එකේ එන කොලේ අරගෙන මේ විදිහට ගානට කපාගත්තු තීරු ටික මේකේ අලව ගන්න විතරයි ඔයාට තියෙන්නේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ ලෙටර්ස් ටික අරගෙන මේ වගේ වීක් එකේ තියෙන දවස් ටිකේ මුල අකුරු ටික මේ විදිහට අලවගෙන යන්න විතරයි ඔයාට තියෙන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ කොලේ ආපහු කලින් තිබ්බා වගේම ඔයාගේ ෆොටෝ ෆ්‍රේම් එක ඇතුළට දාගෙන මේ විදිහට සෙට් කරගන්න. ඉතින් එහෙම කළාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ වගේ ලස්සන වීක්ලි කැලෙන්ඩර් එකක් හැදිලා තියෙනවා. ඉතින් ඊළඟට කරන්න තියෙන්නේ white board pen එකක් අරගෙන මේ විදිහට ඔයාට වීක් එකේ කරන්න තියෙන දේවල් ඔයාට මේ විදිහට ලියා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීක් එක ඉවර වුණාට පස්සේ ඔයාට ආපහු මේක මකලා ආපහු ඊළඟ වීක් එකේ කරන්න තියෙන දේවල් මේ විදිහට ලියා ගන්න පුළුවන්. What does perfect even mean? Is there even such a thing? ඒ වගේම තමයි ඔයගලන්ගේ මේ ස්ටිකි නෝට්ස් එතකොට වොෂි ටේප්ස් ඊළඟට ඔයගලන්ගේ පෑන් පැන්සල් මොනවද තියෙනවද ඔයගලන්ට පුළුවන් ඒවා එකම තැනක තියාගෙන ඕගනයිස් කරගන්න. ඉතින් ඔයගලන්ටත් පුළුවන් මේ වගේ ජාර්ස් පාවිච්චි කරන්න. ඒ වගේම තමයි ඔයගලන්ගාව මොන හරි බොක්සස් තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් මේ දේවල් ඔක්කොම එකම තැනක තියාගන්න. ඉතින් ඔයාලට මොකක් හරි වැඩක් කරන්න ගියාම මේ ඔයාගේ ඔක්කොම දේවල් එකම තැනක තියෙන නිසා ඔයාලට ගොඩක් ලේසියෙන් ඔයාගේ වැඩ කරගෙන යන්න පුළුවන්. ඊළඟට මම කියලා දෙන්න යන්නේ අපි කොහොමද මේ හැමදාටම පාවිච්චි කරන්න පුළුවන් to do list එකක් ලියන්න පුළුවන් ෆ්‍රේම් එකක් හදාගන්න කොහොමද කියලා. ඉතින් මේකට ඕන කරන්නේ ඔයා කැමතිම size එක ෆොටෝ ෆ්‍රේම් එකක්. ඒ වගේම තමයි ඔයා කැමතිම කලර් එක half sheet එකක්. ඉතින් ඒක එඩිට් කරන්න තියෙන කලින් වගේම මේ ෆොටෝ ෆ්‍රේම් එක ඇතුලේ තියෙන කොලේ මේ විදිහට අයින් කරගන්න ඕනේ.
ඉතින් එහෙම අයින් කරගත්තට පස්සේ ඒ කොලේ සයිස් එකට ඔයාගේ කලර් half sheet එකත් මේ විදිහට කපා ගන්න ඕනේ. එහෙම කපාගෙන ඉවරනාට පස්සේ ඊළඟට කරන්න තියෙන ඔයාගේ කලර් half sheet එක මෙහෙම ෆොටෝ ෆ්‍රේම් එක ඇතුළට දාලා ෆොටෝ ෆ්‍රේම් එක මෙහෙම කලින් තිබ්බා වගේම සෙට් කරගන්න විතරයි. ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ වෙලාවේදී ඔයා පාවිච්චි කරන්න ඕනේ හොඳට ඔයා ලියන දේවල් හොඳට පේන බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන කොලයක් තමයි ඔයා පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මම කලින් පාවිච්චි කරපු සිල්වර් පාට කොලේ මේ විදිහට මම ලියනවා පේන්නේ නැති නිසා මේ වගේ ආපහු yellow half sheet එකක් ගන්නවා. ඉතින් ඒ වගේ දෙයක ලියනකොට අනිවාර්යයෙන්ම අපි ලියන ඒවා හොඳට කැපිලා පේන්න ගන්නවා. ඒවගේම තමයි ඔයගලන්ගේ නෝට්ස් මෙහෙම ඕගනයිස් කරගන්න. ඔයගලන්ට පුළුවන් මේ වගේ බයින්ඩර්ස් පාවිච්චි කරන්න. ඉතින් මේ වගේ බයින්ඩර් එකක් කොහොමද හදාගන්නේ කියලා මම ගිය සතියේ වීඩියෝ එකක් අරගෙන ආවා. ඔයගලන්ටත් පුළුවන් YouTube එකට ගිහලා මගේ channel එකට ගිහලා back to school series එකේ මේ වීඩියෝ එක බලන්න. ඉතින් එහෙම කළොත් අනිවාර්යයෙන්ම ඔයගේ නෝට්ස් උත් මේ විදිහට ගොඩක් ඕගනයිස් කරගන්න පුළුවන්. මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගලන්ට ගොඩක් උදව් වෙන්නේ නැති කියලා. ඒ වගේම තමයි ඔයගේ ඩෙස්ක් එක හොඳට ඕගනයිස් කරලා තියාගන්න කොහොමද කියලා මීට කලින් මම මගේ චේචේ YouTube channel එකේ වීඩියෝ එකක් ගෙනහලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඉවරනාට පස්සේ මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයගේ යාළුවෙක්ට උදව් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි back to school video series එකේ ඉතුරු videos ටිකත් බලන්න. ඔයාලට පුළුවන් මගේ චේචේ YouTube channel එකට ගිහලා මාව subscribe කරලා ඒ videos ඔක්කොම බලන්න. ඒ වගේම තමයි back to school video series එකේ පස්සේ වීඩියෝ එක බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරලා හැපිට තියෙන notification bell එක click කරන්න අමතක කරන්න එපා. එහෙම නැත්නම් තමයි මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයගලන්ට notification එකක් එන්නේ. ඉතින් ඔයගලන් කැමති වීඩියෝ එකක් ඔයගලන්ට පුළුවන් පල්ලා comment section එකේ request කරන්න. ඒ වගේම තමයි ඔයගලන්ට මොනවා ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් Instagram එකට ගිහලා චේචේ කියලා search එකක් දාලා මාව follow කරන්න. ඉතින් ඔයගලන්ගේ message වලට අනිවාර්යයෙන්ම මම reply කරනවා. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකකින් මට හම්බ වෙමු. Honey, I'm a perfect 10.